සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අද මම කතා කරන්න යන්නේ කමෙන්ට්ස් වලින් ඔයාලා වැඩිපුර අහන ප්‍රශ්න ගැන. ඒක තමා අපේ බටර් අයිසින් එක දිය වෙනවා අපි එකට අක්කේ මොකද්ද කරන්නේ? ගොඩ දෙනෙක් මගේ මේ ප්‍රශ්නේ අහනවා. අද අපි කතා කරමු ඒ ගැන. එකටම මම කියන්න ඕන ඔයාලා මගේ බටර් අයිසින් හදන වීඩියෝ එක බලන්න. ඒකේ තියෙනවා හරි පදම ගන්න විදිහ. ඇත්තම කියනවා නම් හරි පදමට හැදුවොත් කේක් එක අනිවාර්යයෙන්ම දිය වෙන්නේ නැහැ. එහෙම වෙන්න විදිහක් නැහැ. ගොඩාක් රස්නේ දවසක ඇරෙන්න නැත්තම් බටර් අයිසින් එක එහෙම දිය වෙන්නේ නැහැ හරි පදමට ගත්තොත්. හරි පදමට ගන්නෙ මෙහෙමයි. දැන් ඔයාලා මේ ෆොටෝ එකේ දකින එකේ බලන්න ස්පැටුලා එකේ තියෙන කෙරෝලේ අයිසින් එක. ඒකේ කෙරවල නැමිලා තියෙන්නේ. පාතට නැමිලා. ඒ කියන්නේ ඒක හරි පදමට නෙමෙයි තියෙන්නේ. පාරෙම හරි පදමට ඇවිල්ලා කියන්නේ මෙහෙම අපි හැන්දක් හරි අපේ බීට්‍රේ හරි මෙහෙම අයිසින් එකේ ඔබලා ගද්දී ඒකේ කෙරවල කෙලින් තියෙන්න ඕන. කන්දක් වගේ කෙලින් තියෙන්න ඕන. ඒක තමයි හරි පදම. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාලා බටර් අයිසින් එක හදද්දී සැරින් සැරේට ඇනලා බලන්න බීට්‍රේ හරි හැන්දක් හරි පිරිසිදු ඒක ඇනලා බලලා මේ වගේ කෙරෝල චෙක් කරන්න. මෙහෙම නැමෙනවා කියන්නේ හරි පදම නෙමෙයි. මේක කන්දක් වගේ කෙලින් තියෙන්න ඕන. දැන් මෙහෙමනේ දැන් මම රෙසිපි එකේ ඔයාලට අයිසින් ප්‍රමාණයක් දීලා තියෙනවා. ගොඩ දෙනෙක් හදන්නේ රෙසිපි එකේ තියෙන ප්‍රමාණය දානවා කලවම් කරනවා බටර් අයිසින් එක හදනවා. නමුත් මම ඔයාලට කියනවා එහෙම කරන්න එපා. මෙහෙම සැරින් සැරේ ඇනලා බලන්න. මොකද විශේෂයෙන් බටර් එකේ උෂ්ණත්වය අපි ගන්න දැන් මම ගන්න ප්‍රමාණය නෙමෙයි ඔයාලගේ තියෙන්නේ. ඔයාලගේ වැඩිපුර ටිකක් දිය වෙලා එහෙම තියෙන්න පුළුවන්. නැත්නම් අඩුවෙන් දිය වෙලා තියෙන්න පුළුවන්. එතකොට වෙනස් වෙනවා. රෙසිපි එකේ තියෙනම අයිසින් ප්‍රමාණයට වඩා බොහෝ වෙලාවට ටිකක් අපි වැඩිපුර එකතු කරන්න ඕන හරි පදම ගන්න. ඉතින් අනිවාර්යයෙන්ම හරි පදමට ආවොත් බටර් අයිසින් එක දිය වෙන්නේ නැහැ. පරිසරයේ යම් හේතු හන්දා දිය වෙන්න පුළුවන්. ඒවා මම ඉස්සරහට දැන් මේ වීඩියෝ එකේ කතා කරනවා. ඒ නිසා හරි පදම ගන්න එක අනිවාර්යයෙන්ම වැදගත්. ඔයාලා අයිසින් එක හදද්දී රෙසිපි වල තියෙන ප්‍රමාණ වලට අයිසින් දාන්න ඇතිතරම් බටර් අයිසින් රෙසිපි වලට හොයා ගන්න පුළුවන්. දැන් මගේ channel එකෙත් වීඩියෝ එකක් තියෙනවා හරි පදමට බටර් අයිසින් හදන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් වෙන කෙනෙක් එකක් බලලා හරි ඔයගොල්ලෝ හදන්න. මම කියන්නේ හදද්දී අනිවාර්යයෙන්ම ඇනලා චෙක් කරන්න මේ කෙරෝල කන්දක් වගේ තියෙනවා කියන්නේ හරි පදමට ඇවිල්ලා. කේක් එකක් කවර් කරන ක්‍රීම් වර්ග ගොඩාක් තියෙනවා. අපි ලංකාවේදී බටර් අයිසින් කියලා හඳුන්වන්නේ ඇමරිකන් බටර් අයිසින් එක. එහෙම නැත්නම් ඇමරිකන් බටර් ක්‍රීම් එක. තව මේ වගේ ක්‍රීම් වර්ග ගොඩාක් තියෙනවා. ස්විස් මෙරූන් ක්‍රීම්, ඉටාලියන් බටර් ක්‍රීම්, කොරියන් බටර් ක්‍රීම් ඒ වගේ ගොඩාක් තියෙනවා. නමුත් අපේ ලංකාවේ ගොඩ දෙනෙක් පාවිච්චි කරන්න පුරුදු වෙලා ඉන්නේ ඇමරිකන් බටර් ක්‍රීම් එක. ඒ කියන්නේ බටර් සහ අයිසින් සුගර් එකතු කරලා හදන ක්‍රීම් එක. බටර් අයිසින් එක දිය වෙන්න බලපාන ප්‍රධානම හේතුවක් තමයි ඔයාලා ගන්න බටර් එකේ තියෙන උෂ්ණත්වය. ඒ කියන්නේ ඔයාලා දැන් ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන බටර් අයිසින් එක ගොඩාක් වෙලා එළියේ තියෙනවා. ඒතකොට මේකේ තෙල් පෑදෙනවා. තෙල් පෑදෙන කල එළියේ තියලා ඔයාලා බටර් අයිසින් එක හදන්න ගත්තොත් අනිවාර්යෙන් බටර් අයිසින් එක දියාරුවටයි එන්නේ. ඒ නිසා කවදාවත් තෙල් පෑදෙන කල් තියන්න එපා. සාමාන්‍ය කාමර උෂ්ණත්වයට ආපුවම ගන්න බටර් අයිසින් එක හදන්න. තව දෙයක් තියෙනවා බටර් එකේ ප්‍රශ්නයක්. සමහර අය කූල් එක පිටිම ෆ්‍රිජ් එකේ එළියට ගත්ත ගාම බටර් අයිසින් එක හදන්න ගන්නවා. ඒ ක්‍රමෙත් එච්චර නිවැරදි නැහැ. එතකොට දැන් ඔයාලා බටර් අයිසින් එක හදනවා. හදලා ඉවර වෙද්දි තමයි මේකේ කූල් එක යන්නේ. එතකොට බටර් එක ආයෙ දියාරු වෙනවා. ඒකත් එක හේතුවක් බටර් අයිසින් එක දියාරු වෙන්න. තවත් එකක් තියෙනවා. ඔයගොල්ලෝ ඕවර් බීට් කරනවා. බටර් එක දාලා ගොඩාක් වෙලා වැඩිපුර බීට් කරනවා. එහෙම කරාපුවමත් බටර් අයිසින් එක දියාරු වෙනවා. සාමාන්‍ය බටර් එක භාජනයට දාලා බටර් එකේ පාට වෙනස් වෙන කල් තමයි අපි බීට් කරන්න ඕනේ. ඒ කියන්නේ බටර් එක කහ පාටක්නේ තියෙන්නේ. ඒ කහ පාට ලා පාටක් වෙනවා. ලා කහ පාටක් වෙනකල් තමයි එක බීට් කරන්න ඕනේ. බටර් අයිසින් එක දිය වෙන්න තවත් හේතුවක් තමයි අපිට කේක් එකේ තද වර්ණ භාවිතා කරන්න ඕන නම් ඕගොල්ලෝ ලික්විඩ් කලරින් දාද්දී අයිසින් එක අනිවාර්යයෙන්ම දිය වෙනවා. ඒ කියන්නේ ජෙල් කලරින් වලදී මේක වෙන්නේ නැහැ මේ ප්‍රශ්නේ.
ඔයාලා දන්නවා කලරින් ජෙල් කලරින්, ලික්විඩ් කලරින් සහ පවුඩර් විදිහට කොටස් තුනකට බෙදෙනවා. ජෙල් කලරින් වලවත් පවුඩර් වලවත් මේ ප්‍රශ්නේ ඉන්නේ නැහැ. ලික්විඩ් කලරින් දාද්දි අපි තද පාට ගන්න තව දාද්දි එක දිය ගතිය වැඩි. එතකොට අපි අයිසින් එකක් දිය වෙනවා. මේක වළක්ව ගන්න පුළුවන් ක්‍රමයක් තමයි ලික්විඩ් කලරින් පාවිච්චි කරනවා නම් ඔයාලට තද පාට ගන්න ඔයාලා බලාපොරොත්තු වෙනවා නම් ඔයාලගේ කේක් එකට ඕගොල්ලෝ අයිසින් එක ටිකක් බේසික් බටර් අයිසින් එකකින් එහාට ඒ කියන්නේ තව චුට්ටක් තදට ඝන කමට හදාගන්න. ඒක තමයි එකට ගන්න තියෙන විසඳුම. ඒ කියන්නේ අයිසින් එක තදට හදාගන්න ලික්විඩ් කලරින් දාද්දි ඒක නෝමල් ගානට එනවා. ජෙල් කලරින් පාවිච්චි කරද්දි මේ ප්‍රශ්නේ නැහැ. මේකෙන්නේ ලික්විඩ් කලරින් පාවිච්චි කරද්දි. බටර් අයිසින් එක අයිසින් කරද්දී දිය වෙන්න තවත් බලපාන හේතුවක් තමයි ඔයාලගේ අතේ තියෙන උෂ්ණත්වය. අපේ ශරීරයේ යම්කිසි උෂ්ණත්වයක් තියෙනවා. එතකොට මේක වළක්ව ගන්න පුළුවන් ක්‍රමය තමයි පොඩි පයිපින් බෑග් පාවිච්චි කරන එක. ඒ කියන්නේ ස්මෝල් සයිස් පයිපින් බෑග් පාවිච්චි කරන එක. දැන් ඔයාලා ලොකු පයිපින් බෑග් එකකට අයිසින් ගොඩාක් දාලා ඔයාලා දැන් පයිප් කරනවා. එතකොට ගොඩ වෙලාවක් අපේ අතේ මේ පයිපින් බෑග් එක තියෙනවා. අපේ ශරීරයේ තියෙන උෂ්ණත්වයට මේක ටික ටික දිය වෙනවා. ඒ නිසා පොඩි පයිපින් බෑග් වලට අයිසින් පොඩ්ඩක් දාලා ටික ටික අයිසින් කරන්න. ඒකෙන් පුළුවන් අයිසින් දිය වෙන එක වළක්ව ගන්න. ඊළඟට කතා කරන්නේ අපේ බටර් අයිසින් එක දිය වෙන්න බලපාන ප්‍රධානම හේතුවක් මමත් මේකට නිතරම මුහුණ දෙනවා. පරිසරයේ තියෙන උෂ්ණත්වය. ඒ කියන්නේ අපි සමකය ආසන්නයේ තියෙන රටක ජීවත් වෙන්නේ. ඉතින් ගොඩාක් කාලෙට අපේ රටේ රස්නේ වැඩි. අපි හරි පදමට බටර් අයිසින් එක හැදුවත් තියෙන අධික රස්නෙට සමහර වෙලාවට අයිසින් එක දිය වෙනවා. මේක අපිට වළක්ව ගන්නත් ක්‍රමයක් තියෙනවා. එක තමයි ෆෑන් එකක් පාවිච්චි කරන එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් AC කාමරයක ඔයාලගේ කේක් එක තියන්න. මම හරි පදමට මගේ බටර් අයිසින් එක හදා ගන්නවා. ගොඩාක් කලකට මම මොන දෙන්නේ මේ ගැටලුවට තමයි. ඉතින් මම ඒකට කරන්නේ ෆෑන් එකක් පාවිච්චි කරන එක. කේක් එකට ගොඩාක් ළඟින් නෙමෙයි ටිකක් යම් තරමක් ඈතින් කේක් එකට හුලං වදින්න ෆෑන් එකක් දාලා තියන්න. ෆෑන් එක නිසා කේක් එකේ තෙත ගතිය නැති වෙලා කේක් එක සාමාන්‍ය විදිහටම තියෙනවා. පොඩ දෙනෙක් මේ ක්‍රමේ තමයි කේක් එක තියාගන්නේ රස්නේ දවස්වලට. ඔයාලා ගෙදර AC තියෙනවා ඔයාලට පුළුවන් AC කාමරයක කේක් එක තියන්න කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි කතා කරුවේ බටර් අයිසින් එක දිය වෙන්න බලපාන හේතු. දැන් අපි කතා කරමු ඒක වළක්ව ගන්න අපිට බටර් අයිසින් එකට එකතු කරන්න පුළුවන් යම් දේවල් තියෙනවා. ඒවා මොනවාද කියලා. මේලා විශේෂයෙන් සඳහනක් කරන්න ඕන සාමාන්‍ය බටර් අයිසින් එකට අපි එකතු කරන්නේ බටර්, අයිසින් සුගර් සහ රස කරගන්න වැනිලා වගේ එසෙන්ස් වර්ගයක්. එහෙම නැත්නම් කිරි ටිකක්. ඒවා තමයි අපේ රෙසිපි එකට අපි අනිවාර්යයෙන්ම දාන දේවල්. දැන් මම මේ වලට කියන්න යන දේවල් එකතු කරලා වලට පුළුවන් බටර් අයිසින් එක දිය වෙන එක වළක්ව ගන්න. නමුත් මේ දේවල් බටර් අයිසින් එකක් හදන්න අනිවාර්යයෙන්ම එකතු කරගන්න ඕන දේවල් නෙමෙයි. මේවා අපි ඉගෙන ගන්නවා. අපි කේක් හදද්දි දැන් මම ඉගෙනගත දේවල් තමයි ඔයාලත් එක්ක බෙදාගන්නේ. මේ දේවල් එකතු කරන්න පුළුවන් කියලා අපි කේක් හදද්දි ඉගෙන ගන්නවා. නමුත් මේ දේවල් අනිවාර්යයෙන්ම එකතු කළ යුතු දේවල් නෙමෙයි. මම දැන් ඔයාලට මේ දේවල් කියලා දුන්නට මම කවදාවත් මේ දේවල් දාන්නේ නැහැ කේක් වලට. මම කරන්නේ මම අනිවාර්යයෙන්ම හරි පදමට හදා ගන්නවා. යන්තම් දිය වෙනවා වගේ වෙන්නේ ගොඩාක් රස්නේ දවස්වලට තමයි මට මේ ප්‍රශ්නේ එන්නේ. එතකොට මම කරන්නේ ෆෑන් එකක් පොඩ්ඩක් ඈතින් දාලා තින ඉච්චරයි. ඉතින් මම මේ දේවල් වලට දැන් කියලා දෙන්නේ දැනගන්න, ඉගෙන ගන්න. මේ දේවලුත් කරන්න පුළුවන්. අපි කේක් ගැන ගොඩක් දුරට හදාරද්දි මේ ක්‍රම අපි ඉගෙන ගන්නවා. ඉතින් ඒ දේවල් තමයි මම වලට බෙදාගන්නේ. හොඳට මතක තියාගන්න මේ දේවල් අනිවාර්යයෙන්ම බටර් අයිසින් එකකට දාන්න ඕන දේවල් නෙමෙයි. දැන් අපි බලමු මේ මොනවාද කියලා. පළවෙනි එක තමයි අපිට එකතු කරන්න පුළුවන් vegetable shortening. butter භාගයයි vegetable shortening භාගයයි icing sugar. එහෙම එකතු කරාම ඔයාලට පුළුවන් කේක් එක දිය නොවි තියාගන්න. නමුත් මෙතන අපේ ලංකාවේ ඉන්න අපිට ප්‍රශ්නයක් තියෙනවා vegetable shortening හොඳ ප්‍රමිතියව අපිට ලංකාවේ කොහෙවත් මිලදී ගන්න නැහැ.
ඔයාලා කවුරු හරි දන්න තැනක් තියෙනවා නම් මේක සඳහන් කරන්න. ගොඩ දෙනෙක්ට ඒක වටිනවා. මොකද දැන් මේ ෆොටෝ එකේ තියෙන විදිහට බ්‍රෑන්ඩඩ් ඒවා. කල්ලිකුත් වීමේ දිනය, නිෂ්පාදිත දිනය වගේ අඩංගු ද්‍රව්‍ය එහෙම අපි දැන් මේ දැන් මේ ටින් එකේ ගහලා තියෙනවා. නමුත් අපිට මොනවද ලංකාවේ මිලදී ගන්න තියෙන අපිට තියෙන ලූස් මාව බටර් කියන්නේ කේක් බඩු කඩවල තියෙන ලූස් ගන්න කිසිම සඳහනක් නැහැ. ඒකේ නිකන් පොඩි බෑග් එකකට අපිට දාලා දෙනවා. කල්ලිකුත් වීමේ දින ඒකේ මොනවද අඩංගු ද්‍රව්‍ය කිසිම දෙයක් අපි දන්නේ නැහැ. ඒක සෞඛ්‍ය ආරක්ෂිත නැහැ. ගොඩනෙක්ගේ අතර රාවයක් යන්නේ මාව පිළිකාකාරක මාව පාවිච්චි කරන්න හොඳ නැහැ කියන්නේ ඒකයි. මොනවාද ඒ තියෙන්නේ කියලා දන්නේ අපිට නිකන් ලූස් දෙන්නේ පොඩි උර වලට දාලා. ඒ නිසා මම කියන ඔයාලට හොඳ තත්වයේ තියෙන හොඳ ভেජිටබල් ෂෝට්නින් තියෙන නම් විතරක් මේ ක්‍රමේ පාවිච්චි කරන්න. එතකොට කේක් එක දිය වෙන්නේ නැහැ. නමුත් වෙළඳ පොලේ තියෙන ලූස් එහෙම අරගෙන මේ ක්‍රමේ කරන්න එපා. දේශගත කෙනෙක් ඉන්නවා නම් ඔයාලට වෙළඳ පොලේ ඕන තරම් තියෙනවා හොඳ තත්ත්වයේ ভেජිටබල් ෂෝට්නින් මිලදී ගන්න. ඒක අරගෙන දාන්න. එතකොට අනිවාර්යෙන් බටර් අයිසින් එක දිය වෙන්නේ නැහැ. බටර් අයිසින් එක දිය නොවි තියාගන්න දාන්න පුළුවන් පළවෙනිම දේ තමයි. ඒ වගේම ගොඩාක් දෙනෙක් කරන දේ තමයි ভেජිටබල් ෂෝට්නින් බටර් අයිසින් එකට එකතු කරන එක. ගොඩාක් හොටෙල්ස් වල වගේ කරන්නේ මේ ක්‍රමේ තමයි. ඊළඟට පුළුවන් බටර් අයිසින් එක දිය නොවි තියාගන්න අපිට එකතු කරන්න බිත්තර සුදු මද. කුඩා බිත්තරයක් අරගෙන පුළුන් නගේ වෙනකල් හොඳට බීට් කරන්න. බීට් කරලා ඒකේ සුදු මදෙන් කොටසක් අපි කියමු කිලෝ එකේ කේක් එකකට ඔයාලා හදන බටර් අයිසින් ප්‍රමාණය තියෙන්නේ. කියනවා මලට දැන් මගේ බටර් අයිසින් රෙසිපි එකේ දීලා තියෙන ප්‍රමාණය තියෙන්නේ. ඒ ප්‍රමාණයට ඔයාලට පුළුවන් බිත්තර සුදු මද මේස හැන්දක් එකතු කරගන්න. ඒක දාලා එතකොට ඔයාලට එන්න පුළුවන් මෙහෙම ප්‍රශ්නයක් පිළිගඳ එනවද කියලා. බිත්තර වලින් එන පිළිගඳ වළක්ව ගන්න ක්‍රම කීපයක් තියෙනවා. එක තමා රතු බිත්තර පාවිච්චි කරන්න. සුදු වලට වඩා රතු ඒ වගේ පිළිගඳ අඩුයි. තව එකක් බිත්තර එකතු කරනවා නම් ඔයාලට පුළුවන් බටර් අයිසින් එකට දෙහි බිඳුවක් ගොඩක් නෙමෙයි දෙහි බිඳුවක් එකතු කරගන්න. එතකොටත් පිළිගඳ එන්නේ නැහැ. අනිත් එක බිත්තර සුදු මදේ අර ඝනකම් කොටසක් තියෙනන්නේ කොටස අයින් කරලා ගත්තොත් අනිවාර්යෙන් පිළිගඳ එන්නේ නැහැ. ඒ වගේම ඔයාලා එසෙන්ස් වර්ග එකතු කරනවා. ඉතින් කොහොමත් බිත්තර සුදු මද එකතු කරා කියලා එහෙම පිළිගඳක් මේකේ එන්නේ නැහැ. බිත්තර සුදු මද එකතු කරපුවාම පුළුවන් ඔයාලට බටර් අයිසින් එක දිය වෙන එක වළක්ව ගන්න. ඊළඟට බටර් අයිසින් එක දිය වෙන්න වළක්ව ගන්න තවත් දෙයක් එකතු කරන්න පුළුවන්. ඒක තමයි white chocolate. white chocolate ටිකක් ඩබල් බොයිල් ක්‍රමයට මෙල්ට් කරගෙන ඒක චුට්ටක් නිමලා ඔයාලට පුළුවන් මේස හැඳි දෙකක් එකතු කරන්න බටර් අයිසින් එකට. ඒ කියන්නේ මම මගේ රෙසිපි එකේ බටර් අයිසින් රෙසිපි එකේ දාලා තියෙන ප්‍රමාණය තියෙන සාමාන්‍ය කිලෝ එකේ කේක් එකක් අයිසින් කරන්න ගන්න අයිසින් ප්‍රමාණයට ඔයාලට පුළුවන් white chocolate melt කරලා මේස හැඳි දෙකක් එකතු කරලා හොඳට බීට් කරන්න. white chocolate නිසා ඔයාලට කේක් එක දිය වෙන එක වළක්ව ගන්න පුළුවන්. ඊළඟට බටර් අයිසින් එක දිය වෙන එක වළක්ව ගන්න එකතු කරන්න පුළුවන් තවත් දෙයක් තමයි corn flour. ඒ කියන්නේ කෝන් පිටි. කෝන් පිටි මේස හැඳි එකක් එකතු කරන්න පුළුවන් බටර් අයිසින් එකට. එනේරකින් කෝන් ෆ්ලාර් මේස හැන්දක් අයිසින් එකට හලලා හොඳට බීට් කරගන්න. කියන්නේ කිලෝ එකේ ප්‍රමාණයක් හදන්න ගන්න බටර් අයිසින් ප්‍රමාණයට තමා මේස හැන්දක් යන්නේ. එතකොටත් අයිසින් එක දිය වෙන එක වළක්ව ගන්න පුළුවන්. බටර් අයිසින් එක දිය වෙනවට එකතු කරන්න පුළුවන් තවක් දෙයක් තමා කෝන් සිරප්. එහෙම නැත්නම් ග්ලූකෝස් සිරප් එක. ලික්විඩ් ග්ලූකෝස් කියන්නේ අන්න ඒකෙන් ටිකක් එකතු කරාමත් අපේ අයිසින් එක දී වෙනක වළක්ව ගන්න අපිට පුළුවන්. ඒක කරන්නේ මෙහෙමයි. බටර් අයිසින් එක හදලා ඔයාලා සාමාන්‍ය කිලෝ එකේ ප්‍රමාණයකට යන අයිසින් ප්‍රමාණය මගේ බටර් අයිසින් රෙසිපි එකේ තියෙන ප්‍රමාණය ඒකට ඔයාලට පුළුවන් ලික්විඩ් ග්ලූකෝස් මේස හැන්දක් එකතු කරන්න. ඒ කියන්නේ ඒක එකතු කරන්නේ මෙහෙමයි. ඩබල් බොයිල් ක්‍රමයට ඒක චුට්ටක් රත් කරගන්න. රත් කරලා නිමෙන්න දෙන්න. කූරු ගන්න. ටිකක් වෙලා කූරු ගාදී ඒක නිමෙනවා. නිමුණාට පස්සේ අයිසින් එකට එකතු කරලා හොඳට බීට් කරන්න. එතකොටත් ඔයාලට පුළුවන් අයිසින් එක දිය වෙනක වළක්ව ගන්න. ගොඩාක් හොටෙල්ස් වල ලොකුවට කරද්දී ඒගොල්ලෝ නිතර ඩෙසර්ට් වර්ග එහෙම කේක් ඒවා හදනවා. ඒගොල්ලෝ කරන්නේ මේ ක්‍රමේ තමයි.
vegetable shortening එකතු කරන එකයි මේ වගේ liquid glucose එකතු කරන එකයි තමයි ඒගොල්ලෝ කරන්නේ. ඉතින් මම නැවතත් මතක් කරනවා මම දැන් ඔයාලට මේ කියපු දේවල් බටර් අයිසින් එකකට අපි දාන්න ඕන අනිවාර්ය දේවල් නෙමෙයි. මම ඉගෙන ගත්ත දේ මම ඔයාලත් එක්ක බෙදාගත්තේ. මම කවදාවත් ওই දේවල් මගේ කේක් වලට දාන්නේ නැහැ. මොකද මට දිය වෙන ප්‍රශ්නේ එහෙම ලොකුවට එන්නේ නැහැ. මම හරි පදමට අනිවාර්යයෙන්ම හදා ගන්නවා. බැරි වෙලාවකත් මට දිය වෙන ප්‍රශ්නේනේ ගොඩාක් මේ රස්නේ කාලෙට. අගෝස්තු වගේ රස්නේ කාලෙට ඒ දවස් වලට මම අනිවාර්යයෙන්ම කරන්නේ පොඩ්ඩක් ෆෑන් එක දාලා තියෙනවා. එහෙම නැත්නම් AC එක දානවා. කස්ටමර් එනකල් කස්ටමර්ටත් කියනවා මේ දවස්වල රස්නේ මෙහෙම දිය වෙනවා. ඔය ගෙදර ගිහිල්ලා ඔයාලගේ පාටිය පටන් ගන්නකල් ෆෑන් එක චුට්ටක් දාලා කේක් එකට තියන්න කියලා. ඒක තමයි මම කරන ක්‍රමේ. ගොඩ දෙනෙක් මගෙන් අහනවා අනේ අක්කේ දිය වෙනවා අපේ අයිසින් එක අපි මොකද කරන්න කියලා. ඒකට මම ඔයාලට දුන්න උත්තරේ තමයි මේ වීඩියෝ එක. මොකද ඒක ගොඩාක් අපි කතා කරන්න ඕන ලොකු මාතෘකාවක්. ඒකයි මම වීඩියෝ එකකින් මේක කතා කරේ. ඉතින් ඔයාලා මේ දේවල් දාලා ඕනනම් බලන්න. ගොඩාක් දිය වෙන ප්‍රශ්න ලොකුවට ඔයාලට තියෙනවා නම්. අනිත් එක දැන් මේ හැම එකම එකපාර දාන්න එපා. බිත්තරයි කෝන්ෆ්ලවර් ලික්විඩ් ග්ලූකෝස් සේරම එකපාර දාන්න පොඩි දේවල් එකක්. එක දෙයක් දාන්න. දෙයක් කියන්න ඕන ගොඩක් ඔය මල් හදද්දි අපි බටර් අයිසින් වලින් රෝසස් වගේ හදද්දි ඔයාලට පුළුවන් ඒ රෝසස් හදන කොටසට විතරක් මේ දේවල් එකතු කරගන්න. ඒ කියන්නේ රෝසස් වගේ දැන් ඔයාලට දිය වෙනවා වගේ එහෙම ගොඩ දෙනෙක් මගේ එහෙමත් ඒ ප්‍රශ්නෙත් අහනවා. බටර් අයිසින් මල් වලට ගන්න අයිසින් කොටසට විතරක් මේ දිය වෙන්නේ නැතුව මම දැන් ඔයාලට කියලා දීපු දේවල් වලින් දෙයක් එකතු කරලා හදා ගන්න පුළුවන් ඒ අයිසින් මිශ්‍රණය. ඒතකොට මල ලස්සනට තියෙනවා. ඉතින් ඔයාලා මගෙන් අහපු ප්‍රශ්නෙට අක්කේ බටර් අයිසින් එක දිය වෙනවා අපි මොකද කරන්නේ කියලා අහපු ප්‍රශ්නෙට මම හිතනවා උත්තර හම්බෙන්න ඇති කියලා හැමෝටම. මොන හරි ගැටලු තැනක් තියෙනවා නම් කමෙන්ට් කරන්න මම ඔයාලට උත්තර දෙන්නම් නිවාඩුව. ගොඩ දෙනෙක් කමෙන්ට් කරනවා මම කියන්න ඕන අනේ මම පුළුවන් හැමෝටම රිප්ලයි කරනවා. කාට හරි රිප්ලයි එකක් කරන්න මග ඇරලා තියෙනවා නම් සමා වෙන්න. මම අනිවාර්යෙන් හැමෝටම රිප්ලයි කරනවා. මේ වීඩියෝ එකේ මොනවා ප්‍රශ්න තියෙනවා නම් ගැටලු තැන් තියෙනවා නම් කමෙන්ට් කරන්න මම රිප්ලයි කරන්න නිවාඩුව. එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයා කේක් කලාවට අලුත් කෙනෙක් නම්, කේක් කලාවට ආධුනිකයෙක් නම්, කේක් ගැන ඉගෙන ගන්න ආස කෙනෙක් නම්, නමුත් කේක් ගැන ගොඩාක් දේවල් දන්නේ නැත්නම් මේක තමයි සිංහල භාෂාවෙන් කේක් ගැන ඉගෙන ගන්න තියෙන හොඳම channel එක. දිගට මාත් එක්ක එකතු වෙලා ඉන්න හැම සතියෙම මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරගෙන එනවා. තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා channel එකත් එක්ක touch එකේ ඉන්න. එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. ඔබට සුබ දවසක්.